Thank you, Holy Spirit. Mama put ada අපි ඔක්කොම අද කොයි හැටියටත් අපිට මේ මාසෙ තිබුණේ පණිවිඩ මාලාව අපේ සභාවේ පණිවිඩ මාලාවන් සකස් කරන්නේ මගේ දුවයි එයාගේ මහත්තයයි. ඉතින් ඒගොල්ලෝ දාලා තිබුණා මේ living in the last days කියලා. කියන්නේ අවුරුද්ද පටන් ගන්නකොටම මාස 3කට විතර ඒගොල්ලෝ ආඥා කරලා පණිවිඩ මාලාවක් දානවා. අවසාන කාලේ ජීවත් වීම තමයි මාර්තු මාසෙට තිබුණේ. පෙබරවාරි මාසෙට තිබුණේ ඇදහිලිවන්තයා කොහොමද ඒගොල්ලන්ගේ ආර්ථිකය හසුරුවා ගන්න කියලා. ඉතින් මම මාර්තු 1 දේශනා කරන්න තිබුණේ මට තිබුණේ living in the last days අවසාන කාලේ ජීවත් වන්නේ කෙසේද කියලා. එතකොට මාර්තු 1ට ඉස්සෙල්ලා මොකද්ද දවස? මේ අවුරුද්දේ 28ද 29ද? පෙබරවාරි 29 එන්නේ කවදද ඊළඟට? පෙබරවාරි 29 එන්නේ කවදද? හරි උත්තරය ගැන කරදර වෙන්න එපා අංකල්, එන දවසට එයි නේද? කවදද පෙබරවාරි 29 එන්නේ? මොන අවුරුද්දේද? පෙබරවාරි 29 එන්නේ මොන අවුරුද්දේද ඊළඟට? 2028. කොහොමද දන්නේ? very good. අපි මේ ළමයට ප්ලස්න්නාද දෙමු. very good. ඔව්. ඉතින් මට මාර්තු 1 දේශනා කරන්න තිබුණේ අවසාන කාලේ ජීවත් වීම. අවුරුදු මේ පෙබරවාරි 28 වෙනිදා නෙටන්යාහු අංකලුයි ඩොනල්ඩ් අංකලුයි පටන් ගත්තනේ අවසාන කාලේ. අපි දන්නේ නැහැ අවසාන කාලෙද කියලා. ලොකු යුද්ධයක් පටන් ගත්තා. ඉතින් මට හිතුණා අර දේව භක්තිකයෝ යාඥා කරලා පණිවිඩ මාලාවක් සකස් කරනකොට දයන් වහන්සේකට මැදහත් වෙනවා ඇති නේද? ඉතින් අපේ සභාවටත් මේක දැනුණා. මාර්තු 1 අවසාන කාලීන ජීවිතය ගැන කතා කරනකොට හැමෝටම තිගැස්මක් අවදිවීමක් තිබුණා ඒ ගැන. ඉතින් මම මේ හිතෝපදේශ සමායන ගීතාවලිය 78න් මේ පරම්පරා කතාව කියන්න ඕන. ගීතාවලිය 78 අපි පොඩ්ඩක් එකට කියමුද? මේකට කියන්නේ බයිබලය කියලා, මේකට කියන්නේ ෆෝන් එක කියලා. අපි ඒක දන්නවනේ නේද? බයිබලයේ තියෙන්නේ මේක තමයි ලිඛිත මුද්‍රිත බයිබලය. හැමෝටම ලිඛිත මුද්‍රිත බයිබලය පරිහරණය අවශ්‍ය දෙයක්. ගීතාවලිය 78 තුන්වෙනි පදේ ඉඳලා කියයකි. අපි ඕනනම් පළවෙනි එකේ ඉඳලම කියමු. දෙමව්පියෝ දරුවන් එක්ක හිතන හැටි. මම මේ එනකොටත් ඇහුවා මම මොකද මේ පාස්ටර් අස්මිතලගේ සභාවට මේ මාසෙකට සැරයක් එන්නේ කියලා. So I really asked also. මට හිතුණා එක ප්‍රධාන හේතුවක් තමයි සභාවෙන් භාගයකටත් වඩා තරුණ ළමයි නේද? තරුණ ළමයි ඉතින් ඒගොල්ලෝයි දෙමව්පියෝයි එක්ව හොඳට ඇදහිල්ල කරන්න ඕනනේ නේද? ඔව්. ගීතාවලිය 78 අපේ ගෙදර ඉන්නවා අවුරුදු 17 කෙනෙක්. අවුරුදු 17 ආයත උස්වන්න බලන්න. ඒ කියන්නේ අවුරුදු 17 ආයත උස්වන්න කියවම අවුරුදු 17 හරහා ගිය ඔක්කොම ආයත උස්වන්න. මොකද්ද ඔය? ඒ කියන්නේ අවුරුදු 17 අය කියන්නේ අවුරුදු 17 ඉවර වෙච්ච අය. ඕකේ. අද අපි අලුත් අර්ථකථනයන් ටිකක් ඉගෙන ගන්නවා. 78 මාගේ සෙනග මගේ විවස්ථාවට කන් දෙව්, මාගේ මුඛයේ වචන වලට කන් යොමු කරව. ඉතින් මේක දෙමව්පියන්ට දරුවන්ට අදාළයි. දෙමව්පියෝ දරුවන්ව දයන් වහන්සේගේ වචනයට යොමු කරන අතර ඒගොල්ලන්ගේ මුඛයේ වචනයත් දයන් වහන්සේගේ වචනය වාගේ
ප්‍රසන්න විය යුතුයි, ධෛර්යමත් විය යුතුයි, ගොඩනගන වචන වෙන්න ඕන. පළවෙනි කොරින්ති 14:3 කියනවා ධර්ම වාක්‍ය දීමනාවේ කොටස් තුනක් තිබෙනවා. cheer, paramutio. ඒ කියන්නේ ඒ පරම්පරාවට නිතර අවශ්‍යයි ධෛර්ය දීමක්, අගැයීමක්. ඉංග්‍රීසියෙන් කියනවා නම් appreciation, affirmation, accreditation. Delaney is here or? ඒක අගැයීමක්, ඔවුන් ස්ථීර කිරීමක්, ඔවුන්ගේ හොඳ දැකීමක්. හැමතිස්සෙම ඒගොල්ලන්ට කතා කරන්න ඕන ඉම්ප්‍රූව්මන්ට් භාෂාව. වැරදිච්ච දේ කතා කරොත් ඒගොල්ලෝ අධෛර්ය වෙලා කලකිරෙනවා. ඒගොල්ලන්ට කතා කරන්න ඕන ඊළඟට කොච්චර හොඳට මේක කර හැකිද. දැන් මේක තේරුණාද? කොච්චර හොඳට මේක කර හැකිද? මට ඇහුණා ඔයගොල්ලෝ ෆාස්ටිං ඇන්ඩ් ප්‍රේයර් ටයිම් එකක් කරනවා. අපේ සභාවේ ෆාස්ටිං ඇන්ඩ් ප්‍රේයර් ටයිම් එකක් කරනවා. කොච්චර හොඳද අපේ පිරිමි ඔක්කොම එකඟ වුණා. ඒගොල්ලෝ රෑ කෑවට පස්සේ ෆාස් කරනවා. ආයෙත් කන්නේ උදේට විතරයි කියලා. කාන්තාවනම් කිව්වා අපි වෙන වෙන වෙලාවල ෆාස් කරනවා කියලා. ඉතින් අපි ඔක්කොම පුරුෂයන්ට මෙහෙම ඉතින් අපි හැමතිස්සෙම ධෛර්ය දීමක්, අප්‍රීෂিয়েෂන් එකක් මාගේ මුඛේ වචන වලට කන් යොමු කරයි කියලා මේ තාත්තා කෙනෙක් කියන්නේ ආසෆ් කියලා. එයා බොහෝ දේව භක්තික තාත්තා කෙනෙක්, බොහෝ ඇදහිල්ලේ දරුවන් ගොඩ නැගුව තාත්තා කෙනෙක්. එයාගේ වචන තමයි අපි මේ ගීතාවලිය 78න් අහන්නේ. එම නිසා අපිට ලිඛිත වචනයක් තිබෙනවා. අපි දේ වචනයට බොහොම ගරු කරනවා. හැබැයි අපේ ලිඛිත වචනය, දේවානුභාවයෙන් දුන් වචනය ගම්ම්‍ය වන පිණිස, ඒක ඇත්තක් වන පිණිස, ජීවමාන වන පිණිස අපේ මුඛේ වචනය සම්පූර්ණයෙන්ම දෙවියන් වහන්සේට ප්‍රසන්න විය යුතුයි. එතකොට ලංකාවේ පරණ ගෝත්‍ර 4 නැත්තම් 5 කියන්න බලන්න. ඔව්. පරණ ගෝත්‍ර 5ක් 6ක් තිබුණානේ. රාවණ ගැන අහලා තියෙන අතුස්සන් බලන්න. රාවණ ගැන අහලා තියෙනවා. පරණ ගෝත්‍ර 5 මොනවද? මේක අහන්න හේතුවක් තියෙනවා. යක්ෂ, රාක්ෂස, සුර, අසුර, නාග. මේ එතකොට දේවදරුවෝ යක් භාෂාව කතා කරන්න බෑ සිංහල වුණත්. මං ගිය සැරේත් මේක කිව්වද? ඔව්, ඒක ගැන ප්‍රේසම් වෙන්න ඕන. විහිළුවටත් බෑ, තරහටත් බෑ. ඒක කටෙන් අහක් කරන්න ඕන. මොකද්ද අපේ මාතෘකාව? මාගේ මුඛයේ වචන ප්‍රසන්න විය යුතුයි. ඒ වගේම ඔයගලන්ට තේරලා තියෙනවද? ජෝක්ස් වලට ඉස්සර කේන්ති ගියාම හොඳ නැති වචන පාවිච්චි කරනවා. ඒවලට අපි අසභ්‍ය වචන කියනවා. ඒ හැම අසභ්‍ය වචනයක්ම ලිංගයට හෝ ලිංගිකත්වයට අදාළයි කියලා තේරලා තියෙනවද? ඉස්සර තරහ ගියාම කියන්නේ, සහ වැඩිමහල්ලු කියන්නේ, සහ ඉස්කෝලවල නම් ලොකු පන්තිවල ළමයි, සහ පිරිමි ළමයි. මං හිතන්නේ අවුරුදු 30 අය දන්නවා ගෑනු ළමයි කවදාවත් අසභ්‍ය වචන වලින් බැනගත්තේ නෑ නේද? අවුරුදු 30 ගෑනු ළමයි බැනගත්තේ නෑ නේද අසභ්‍ය වචන වලින්? හරි උත්තරේ නෑ කියන්න. ඔව්, දැන් තේරිලා තියෙනවද? අසභ්‍ය වචන වලින් බැනගන්නව නෙමෙයි, විනෝදෙට කියනවා. විනෝදෙට කියනවා, ගෑනු ළමයි පිරිමි ළමයි එකසේ කියනවා. ඒක නිතරම ස්ටයිල් එකක් වෙලා. මේක තේරුණාද? ඒ නිසා අද අපි තීරණයක් ගන්නවා දේවදරුවෝ හැටියට එලෙස යෙදුම් අපි සම්පූර්ණයෙන්ම මුඛයෙන් අහක් කරනවා. ආමෙන් කියමුද? ඔව්. අපි තීරණයක් ගමු. මොකද ලිඛිත ව්‍යවස්ථාව අපි කුරුටු ගන්න එපා මුඛේ වචනේ. දැන් කියන්න දෙවියන් වහන්සේගේ සුද්ධ වචනය මගේ මුඛේ යෙදුම් නිසා කුරුටු ගෑවෙන්න දෙන්න එපා.
ඉතින් මම උනන්දුවෙන් ආඥා කරනවා මේ දේව ස්වභාවෙත් මේක continuing practice එකක් වෙන්න මතක තියාගන්න. මොකද අපේ වචන එක්ක මරණය උපදවනවා නැත්නම් ජීවනය උපදවනවා. ගිහිත උපදේශ 4:23 කියනවා නේද? එම නිසා අපි පාවිච්චි කරන වචන අනුව අපේ ජීවිතය ගෞරවයටපත් වෙනවා නැත්නම් නීච වෙනවා. අපි පාවිච්චි කරන වචන අනුව අපේ ජීවිතය එක්ක උසස් වෙනවා නැත්නම් පහත් වෙනවා. මේ ගැන තීරණයක් අපි ගමු. උන්වහන්සේගේ විවස්ථාවේ ලිඛිත වචනය අපි කියවනවා, කන් දෙනවා. අපි උදේට හැමදාම උදේ කියවනවා. දැන් වහන්සේගේ වචනය අපි කියවනකොට මිනිස්යා රොටි පමණකින් නෙමෙයි දැන් වහන්සේ මුඛයෙන් නික්මන සෑම වචනයකින් ජීවත් වන්නේ. දැන් වහන්සේගේ වචනය අපි කියවනකොට ඒක ලියපු සුද්ධාත්ම වහන්සේ අපිත් එක්ක ඉන්නවා. මේක තමයි එකම පොත කර්තෘ ඒ කියවන හැම පුද්ගලයා සමගම ඉඳගෙන මේ පොත වටහා දෙනවා. වෙන පොතක් එහෙම ලෝකේ නැත. ඉතින් එම නිසා දැන් වහන්සේගේ වචනය කියවන තරමට අපේ හાર્ට් එකට අපේ හදවතට හෘද සාක්ෂියට සිතට සිතවිලි වලට අනුශාසනා ලැබෙනවා විතරක් නෙමෙයි ට්‍රේනින් ලැබෙනවා. දෙවනි තිමෝති 3:16 කියනවා දේවානුභාවයෙන් දුන්නා වූ වචනය. ඒකේ අර්ථය දැන් වහන්සේ හුස්ම හෙලා දුන් වචනය. එතකොට අපි දේ වචනය කියවනකොට ශුද්ධාත්මන වහන්සේ අපේ හිසට උඩින් හුස්ම හෙලා බලා සිටිනවා. දැන් මේක තේරුණාද? උන්වහන්සේගේ හුස්ම හෙලනවා ශුද්ධාත්මන වහන්සේ. yes. මාගේ මුඛේ වචන වලට කන් යොමු කරන්න. මම මේ කියන්නේ අර ලිඛිත වචනයයි අපි පොතෙන් කියවන වචනයයි අපේ මුඛයේ වචනයයි අතර කිට්ටු සම්බන්ධතාවයක් තියාගමු. අපි එයින් ඇසුවා වූ දැනගත්තා වූ අපේ පියවරුන් අපට කියා දුන්නා වූ මේ තවත් ඒ දෙමාපියෝ දරුවන් අතර සම්බන්ධකම ගොඩ නැගෙන හැටි අප විසින් ඇසුවා වූ දැනගත්තා වූ අපේ පියවරුන් අපට කියා දුන්නා වූ. එතකොට අම්මත් දේ වචනේ කියලා දෙනවා තාත්තත් දේ වචනේ කියලා දෙනවා. මේක දිනපතාම දවසකට එක සැරයක්වත් කරන්න ඕන ළමයි එක්ක ඉඳගෙන. අපි එකට ඡන්දයක් දාමුද? උදේට බොහෝ අයට මේක අමාරු වෙන්න පුළුවන්. වැඩට යන්නත් ඕන, ළමයි ඉස්කෝලේ යන්නත් ඕන. ඒ නිසා මිනිත්තු 10ක්වත් උදේට ගන්න මොකක් හරි පදමාලාවක් කියවන්න. මොකක් හරි සමායන මොකක් හරි නෙමෙයි. අපි පිළිවෙලකට දේව වචනේ කියවන්න ඕන. මගේ යෝජනාව හැමෝම හැමදාම ගීතාවලිය පොත කියවන්න අවශ්‍යයි. ඒක පරම්පරා ගණනාවක් ක්‍රිස්තු භක්තිකයන්ගේ පුරුද්ද. ගීතාවලිය පොතෙන් පළවෙනි පරිච්ඡේදයෙන් පටන් අරගෙන ඒක අපි කටපාඩමෙන් කියමුද? පළවෙනි පරිච්ඡේදය. දුෂ්ටයන්ගේ මන්ත්‍රණය අනුව නොයන්නා වූ පෞකාරයන්ගේ මාර්ගයේ නොසිටින්නා වූ නින්දා කරන්නන්ගේ ආසනයේ නොහිඳින්නා වූ මනුෂ්‍යයා ආශිර්වාද ලද්දෙක්ය. ඔහු දැන් වහන්සේගේ විවස්ථාවේ ප්‍රීති වන්නා වූ රැදවල් දැන් වහන්සේගේ විවස්ථාව මෙනෙහි කරන්නා වූ දිය ඇලවල් ළඟ හිඳ වූ නියම කලට පළ දෙන නොමැලවෙන කොළ ඇති ගසක් හා සමාන වන්නේය. ඔහු කරන සියල්ල ඇය කරන සියල්ල සඵල වේ. ඔව්. ඉතින් ඒක මං කිව්වේ අර දැන් වහන්සේගේ වචනය උදෙන් කියවීම ඊට වඩා කාලයක් අරගෙන හැන්දෑවේ දැන් වහන්සේගේ වචනය තව ටිකක් කියවන්න අවශ්‍යයි. දැන් ඒගොල්ලෝ මේ සංඛ්‍යා ලේඛන බලලා තිබෙනවා. මේ ක්‍රිස්තු භක්තිකයෝ අර ශ්‍රී ලංකා ක්‍රිකට් ගහනකොට ක්‍රිස්තු භක්තිකයෝ ගොඩක් දෙනෙක් බලන් ඉන්න මැච් එක ශ්‍රී ලංකාව පරදිනවා කියලා. ඒක දැක්කද? මං කියපේක තේරුණාද? ක්‍රිස්තු භක්තිකයෝ යාඥා කිරීම අත්හැරලා දේ වචනේ කීම අත්හැරලා ටෙලිවිෂන් එකේ මැච් එක බලන්න ගියාම ශ්‍රී ලංකාව පරදිනවා. නෑ ඒක කල්පිතයක්. පොඩ්ඩක් ගවේෂණය කරලා හොයාගන්න ඒක සංඛ්‍යා ලේඛන අනුව ඇත්තද කියලා. ඕකේ. ඉතින් අපේ පියවරුන් අපි විසින් ඇසුවා වූ දැනගත්තා වූ
අපේ පෙවුරුන් අපට කියා දුන්නා වූ පුරාණයේ වාක්‍යයන් ප්‍රකාශ කරන්නේ මේ අපි ඔවුන්ගේ දරුවන් කෙරෙන් ඒ දේ නොසඟවා ස්වාමින්ගේ ප්‍රශංසාවත් ශක්තියක් දැන් ඒව තමයි අපේ ජීවිතේට එන්නේ. අපි ස්වාමීන් වහන්සේගේ වචනය කියවනවා, එකිනෙකාට කියා දෙනවා, දෙමව්පියෝ කියා දෙනවා, දරුවෝ ඇවිල්ලා කියනවා තාත්තේ මේක හරිම පුදුමයක් වුණා, ඔයා ආඥා කරා වගේ වුණා. එතකොට ස්වාමින්ගේ ප්‍රශංසාවත් ශක්තියත් ඒ පවුලේ හැම දේ හරහාම ගමන් කරනවා. එතකොට ගීත ද්විතීක කතා 23:27 කියනවා උන්වහන්සේ අපගේ වතුරටත් භෝජනයටත් ආශිර්වාද කොට අප මධ්‍යයෙන් රෝග ඉවත් කරනසේක. එතකොට දිව්‍ය සුවය එනවා නේද? කොහොමද ගීතාලි 103 කියනවා උන්වහන්සේ අපගේ අයිතිකම් කමා කරනසේක රෝග ඉවත් කරනසේක. ඒ වචනේ තියෙන දේවල් වෙන්න පටන් ගන්නවා. හැමදෙස්සෙම ස්වාමීන්ගේ ප්‍රශංසාවක් තිබෙනවා. අර සිස්ටර් සුනේත්‍රා කිව්වා වගේ හැම දෙයකදීම ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කරන දෙයක් අපිට නිරන්තරයෙන් ලැබෙනවා මේ දේව වචනේ ගලාගෙන යෑම නිසා. ස්වාමීන්ගේ ප්‍රශංසාව, ස්වාමීන්ගේ ශක්තිය. දැන් අපි ආඥා කරන ඒ ස්වාමීන්ගේ නාමයෙන් අද කවුරු හරි යම් අවයවයක දුර්වලතාවයකින්, හිස රදයකින්, diabetes, hypertension, glaucoma, ඔය ඕනෑම සර්වාංග රෝගයක්, හන්දිපත් හෘදාව, rheumatoid arthritis මේ හැම දෙයක්ම යේසුස්ගේ නාමයෙන්, යේසුස්ගේ නාමයෙන්, ස්වාමීන් වහන්සේගේ ආනුභාවයෙන් මේ ශරීර වලින් ඉවත් වෙන යේසුස් වහන්සේගේ නාමයෙන්. Thank you Holy Spirit. Thank you. ස්වාමීන් වහන්සේගේ ප්‍රශංසාව, ස්වාමීන් වහන්සේගේ ශක්තිය. ස්වාමීන් වහන්සේගේ ශක්තිය කිව්ව ගමන් ළමයින්ගේ මතක ශක්තිය, දෙමව්පියන්ගේ ශරීර ශක්තිය, ඔබගේ පවුලේ ආර්ථික ශක්තිය, ඒ හැම එකටම ස්වාමීන් වහන්සේගේ ප්‍රශංසාවත් ශක්තියත් උන්වහන්සේ කළ ආශ්චර්ය ක්‍රියා. ඒක on top of it. අපි දැන් වහන්සේගේ වචනය අනුව ප්‍රකාශ කරමින් ක්‍රියා කරනකොට දැනටමත් උන්වහන්සේ අපිව දුර්වල දෙන්නේ නැහැ. ඊට අමතරව විටින් විට අපිට ආශ්චර්ය අවශ්‍ය වෙනවා. අපිට මේක කරන්න බෑ. අපේ දරුවා සාමාන්‍යයෙන් පන්තියේ 8 වෙනියා කියමු. එයාට දැන් වහන්සේ ආඥා කරනකොට එයාට දැන් වහන්සේ දන්වල මෙන්න මෙයා පන්තියේ පළවෙනියා වුණා. මෙන්න මෙයා ගණන් පුදුම විදිහට ඉහළ ගියා. දැන් ළමයි පාඩම් කරනකොට ආඥා කර පාඩම් කරනකොට ශුද්ධාත්මනාංශගේ ප්‍රොම්ප්ටින්ග්ස් එනකොට මේක විශ්වාස කරන්න ඕන අදත් ස්වාමීන් වහන්සේ මට ආශ්චර්යයක් තබා තිබේ. ආමෙන් කියමුද? ඒක තමයි දේවභක්ති කමේ අභිරහස උන්වහන්සේ ආශ්චර්යයක් තබා තිබේ. අපි තව ටිකකින් බලන්න යනවා. තව එකෙක් ඉන්නවා. එයාගේ තියෙනවා අයුතු කමේ අභිරහසක්, නොපනත් කමේ අභිරහසක්. මේ ලෝකෙ මේ දෙකම වැඩ කරනවා. දැන් වහන්සේගේ ආලෝකයේ වැඩ කිරීම, අරයාගේ අන්ධකාරයේ වැඩ කිරීම. දැන් තේරුණාද? එතකොට හැම පැයෙම ඔබ කොයි දොරද ඊළඟට අරින්නේ? ආලෝකයට දොරක්ද, අඳුරට දොරක්ද? දැන් අපි ආලෝකයේ පැසේජ් එකේ යනවනේ. ආලෝකය අපි තීරණය කරා. ආලෝකයේ පැසේජ් එකේ යනකොට ඔන්න තියෙනවා දොරක්. ස්ක්‍රීන් එකෙන් ආව වෙන්න පුළුවන්, WhatsApp එකෙන් ආව වෙන්න පුළුවන්, වෙන අඳුරු දොරවල් කොහෙන්ද එන්නේ? සුවඳකින් ආව වෙන්න පුළුවන්. 아무තු සුවඳක් මේ බස් එකේ යන ගමන් හැරි බලනවා. තරුණ ගර්ල් කෙනෙක් බිම පාත් වෙලා බාගෙට ඇඳගෙන මොනවද අහුලනවා. ඔන්න මම පැහැදිලිවම ඇත්ත ඇති සැටිය කිව්වා. මොකද මගේ වයසට මේව කියන්න පුළුවන් නේ. අස්මිතා අංකල් තාම තරුණයිනේ. එයාට මේව කියන්න බෑ. මට මේව කීයකි. මොකද මම සියගෙනෙක්නේ. So how smell ඒ කියන්නේ perfume උනත් අපිට අනර්ථයක් වෙන්න පුළුවන්. ඒක වෙන කෙනෙක්ව පරීක්ෂාවට පත්වෙන විදිහට පාවිච්චි කරන්නත් එපා. ඔබ ඒ පරීක්ෂාවට අහු වෙන්නත් එපා. Joanna is missing. Huh? Where's Joanna gone? අපි Joanna auntie එනකම් අපි මේ ටැම්ලි කබ්බු නේද? අපේ කොන්ග්‍රිගේෂන් එකෙත් මම බලනවා මේ ඉන්නවද කිඳමන්ද කියලා.
Yeah, මේ ජොයනා අක්කා ඉන්නේ මේ යාර මැද පෙරදි ගාර්බුදේ සෑහෙන විසඳලා ඇවිල්ලා තියෙන අපි ලොකුවත් Yeah, now I am on the topic you missed a lot. You better listen to the recording, I'll send it. You can't go missing, okay? Yeah. That's a lesson for life. Till Jesus Christ comes, you can't go missing from a message. Did you understand that? Yeah. ඉතින් අපේ පියවරුන් අපිට කියා දුන්නා වූ ප්‍රශංසා කරන්නෙමි අපි ඔවුන්ගේ දරුවන් කෙරෙන ඒ දේ නොසඟවා ස්වාමින්ගේ අපේ ජීවිතයට අවශ්‍යයි අපේ පවුලට අවශ්‍යයි ස්වාමීන් වහන්සේගේ ප්‍රශංසාව හැම ළමෙක්ගේ පාඩම හැම පියෙක්ගේ රැකියාව හැම මවකගේම ජීවනෝපාය ජීවන වෘත්තිය ඔබ කරන හැම දෙයකදීම ස්වාමීන් වහන්සේගේ ප්‍රශංසාවක් දවස තුලදී ඇහෙන්න දැනෙන්න අවශ්‍යයි. ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කළ හැකි දෙයක් එහෙම අපේ සාමාන්‍ය ජීවිතයේ ස්වාමීන් වහන්සේගේ ශක්තිය ඊට අමතරව අවශ්‍ය හැම තැනකදීම ගීතාවලිය 78:6 අවශ්‍ය හැම තැනකදීම උන්වහන්සේ කළ ආශ්චර්ය ක්‍රියා. දැන් අද ඔබට ලැබුණු ආශ්චර්ය ක්‍රියාවක් මතක තියෙනවද? දැන් දවස් පැය 11මාරක් විතර ගිහිල්ලා it's something very miraculous. උදේ ඔබ නැගිට්ටාම ස්වාමීන් වහන්සේ දර්ශනයක් දුන්නා. බලාපොරොත්තු නොවුණු දර්ශනයක්. බුදුන් වහන්සේගේ වචනය කියවනකොට ඒක එකපාරට ගම්ම්‍ය වුණා. ඒ කියන්නේ දැන් පැය 12 ගිහිලානේ අද දවසේ. ඔබට කියන්න පුළුවන් මේක ස්වාමීන් වහන්සේ මාව උදෙසා පෞද්ගලිකව කළා. නේද? දැන් සමහර අයට උදේ 5ට නැගිටින එක හාස්කමක්. සමහර අම්මලා කියයි හම්බෝ අපේ එක්කෙනා නම් උදේ 8ට නැගිටින එක හාස්කමක් කියලා. එක එක හාස්කම් බලාපොරොත්තු වෙනස් වෙනවා. නමුත් ඔබ ඉල්ලා සිටින්න හාස්කමක්. දැන් මම මෙහෙනකොට හිතේ මම මොකද්ද මේ දේව සභාව සමග බෙදාගන්නේ කියලා. I was full of the second coming. ඒකට මම යන්නම් ස්වාමීන් වහන්සේ පැහැදිලිව කිව්වා මේ පරම්පරා අතර තියෙන මේක කියවන්න කියලා. පුළුවන් තරම් දුරට මේක කියවලා හැමෝම මේකට ඇතුල් කරන්න. පවුලේ අය කොහොමද මේ වචනේ කියවන්නේ? දෙමව්පියෝ දරුවන්ට ඇහෙනවා. දරුවෝ කතා කරන්නේ එහෙමයි. දෙමව්පියෝ කතා කරන්නේ එහෙමයි. එතකොට එකිනෙකාට අවවාද දෙන හැටි, එකිනෙකා එක්ක කතා කරන හැටි, එකට ඉඳගෙන කෑම කනකොට කතා කරන විදිය, කතා කරන විලාසය. උඹ බං යකෝතෝ ඒව බෑ. ආමෙන්. බං කියන්නත් බෑ. බං කියනද? උඹ බං ඒවත් බෑ. ඒව අයියා නංගිට එහෙම කතා කරනවද? තෝ බං උඹ ඔබද නැද්ද? එහෙම කතා කරනවද? ඔගොල්ලෝ සිංහල නේද? එහෙම කතා කරන්න බෑ. ඒවා මේ what shall I say? ඒකේ ග්‍රෂණ එකක් තියෙනවා. ඒකේ ප්‍රචණ්ඩත්වයක් තියෙනවා. ඒකේ සෞතු ගතියක් තියෙනවා. ඒකේ it's not friendly and intimate. ඒක මිත්‍ර සමීපත්වයේ ලැන්ග්වේජ් එකක් කරගන්න එපා. මං කියන එක අපීල් එක තේරෙනවද දන්නේ නැහැ මේ ළමයින්ට. දෙමව්පියෝ එහෙම කතා කරන්නත් එපා ළමයින්ට. දෙමව්පියෝ එකිනෙකාට එහෙම කතා කරන්නත් එපා. ළමයි එකිනෙකාට කතා කරන්නත් එපා. අපි ක්‍රිස්තියානි නේද? අපි ක්‍රිස්තියානියෝ. මම ඉගෙන ගත්ත ඉස්කෝලේ තිබුණා මේ එන්සයික්ලෝපීඩියා ඩික්ෂනරි එකේ නැති වචන ගොඩක්. ඒ එකක්වත් අපි කියන්න ගියේ නැහැ. අපි අන්බිලි ඒ කාලේ අපි ස්වාංශ දන්නේ නැතුවට ගෙදර හැදුනේ එහෙමයිනේ. ඒ නිසා ඉස්කෝලේ වචන කතා කරන්න ගියේ නැහැ. ඒවා මෙතන කියන්න බෑ ඒ මොනවද කියලා. හැබැයි ඒවා ඉංග්‍රීසි භාෂාවේ ඕකේ. ඒ වුණාට ඒවා අපි කියන්න ගියේ නැහැ. ඉතින් ඔබලා ක්‍රිස්තියානි දරුවෝ නිසා Aaron you're listening isn't it? You keep a check on all these akkas. Just eavesdrop on what they are saying and send me a WhatsApp. Take your dad's phone and send me a WhatsApp if things are not going right. Don't do things like that. ඉතින් Aaronගේ ලාභයස ළමයින්ටත් මේක අදාළයි. උන්වහන්සේ කළ ආශ්චර්යයක් අපි එන පරම්පරාවට ප්‍රකාශ කරන්න හැකි දේවල් ජර්නල් එකක ලියන්න. මේක මං ගිය සැරේත් මං හිතුවා මං කිව්වා කියලා පොතක් ගන්න ඕන
A4 size පොත් තියෙන්නේ. එක්සර්සයිස් පොත කමක් නැහැ. ඒ වුණාට A4 size පොතක් ගත්තොත් ඒකේ මොනවද ඔබ ලියන්නේ? දෙවියන් වහන්සේ කියපු වචන. දෙවියන් වහන්සේ දුන්න සිතුවිලි. ඔබ එදා කියපු දේව වචනය. ඊළඟට ආශ්චර්ය ක්‍රියාව. ඒ කියන්නේ නිදා ගන්න යන්නේ නැහැ. දෙවියන් වහන්සේ කියපු ආශ්චර්ය ක්‍රියාවක් you need to document something. එතකොට ඔබගේ expectation එකක් තියෙනවා, අපේක්ෂාවක් තියෙනවා. අදත් මට විශේෂයෙන් ලිය හැකි දෙයක් දෙවියන් වහන්සේ මා වෙනුවෙන් කරනවා. ආමෙන් කියමුද? දෙවියන් වහන්සේ මා වෙනුවෙන් කරනවා. ඒ අපේක්ෂාව තියාගත්තොත් දෙවියන් වහන්සේ අපේක්ෂාව එක්ක මුණ ගැහෙනවා. දැන් මෙතෙක් වෙල එහෙම එකක් දැනෙලා නැත්තම් දෙවියන් වහන්සේ මාත් එක්ක කරනවා. ඕකේ. මම හිතන්නේ ඇති මේක එක පරම්පරාව උන්වහන්සේ කළ ආශ්චර්ය ක්‍රියා මතු එන පරම්පරාවට ප්‍රකාශ කරන්නේ. ඉතින් මෙතන පරම්පරා 4ක් තිබෙනවා. පියවරුන්ගේ පරම්පරාව, දැන්ට ඉන්න දරුවන්ගේ පරම්පරාව, දරුවන්ගේ පරම්පරාව, මතු එන පරම්පරාව. මේකේ පරම්පරා මේ වගේ පරම්පරා 4 ඒවා 4 සැරයක් ගීතාලි 78 කියනවා. නමුත් අපිට අද අවශ්‍යයි යන්න මතෙව් 24ට. ඒක කරන්න හිතාගෙන තමයි මම ආවේ. නමුත් මට හිතුණා මේක කරන්න ඕන කියලා. මතෙව් 24 අපි මතෙව් 24 පටන් ගමු මේ යේසුස් වහන්සේගේ අන්තිම ප්‍රසිද්ධ දේශනාව. ඒක කොච්චර වැදගත්ද කියතොත් ඒක 24ක් තියෙනවා, මතෙව් 24ක් තියෙනවා, මාර්ක් 13ක් තිබෙනවා, ලූක් 21ක් තිබෙනවා. මතෙව් 24 වෙනි පරිච්ඡේදය. තුන්වෙනි පදයේ උන්වහන්සේ ඔලිව කන්දේ වැඩහුන් කල ගෝලියෝ තනිව උන්වහන්සේ ළඟට ඇවිත් ඒ දේ කොයි කලක වන්නේද? කොයි දේද? යේසුස් වහන්සේ කිව්වා මේ පේන දේවමාලිගාව ඒ පුරාණ ලෝකයේ ලොකු ආශ්චර්යයක්, ඒ මහා දේවමාලිගාවක් මුලින් සල්මන් හැදුවේ. ඊට පස්සේ හෙරොද් රජතුමා යුදෙව්වන්ගේ ඡන්ද දිනා ගන්නා පිරිස හරි විශාලට හැදුවා. ඒ දේ කොයි කලක සිද්ධ වන්නේද? කොයි දේද? යේසුස් වහන්සේ කිව්වා මේ දේවමාලිගාව ගලින් ගල ගලවනවා. ගලින් ගල ගලවනවා, එක ගලක්වත් ඉතුරු වෙන්නේ නැහැ. එයා වෙන්නේ නැති දෙයක් කිව්වේ. වෙන්න හරි අමාරු දෙයක්. ඒ කියන්නේ බෝම්බයක් වැටුණත් වෙන්නේ නැති දෙයක්. ඒ කාලේ බෝම්බ තිබුණේ නැහනේ. නමුත් මොකද වුනේ? රෝම හමුදාව ඇවිල්ලා ක්‍රිස්තු වර්ෂ 70 දී දේවමාලිගාවට ගිනි තිබ්බා. මේ යේසුස් වහන්සේ කිව්වා මේ කියන පරම්පරාවට මේව වෙනවා කියලා. මේ පරම්පරාව ඉවර වෙන්න ඉස්සෙල්ලා. ඉතින් යේසුස් වහන්සේ මේක කිව්වේ ක්‍රිස්තු වර්ෂ 33 ක්‍රිස්තු වර්ෂ 70 වෙනකොට රෝම හමුදාව ඇවිල්ලා මුළු දේවමාලිගාවට ගිනි තියලා ඒ දේවමාලිගාව ඇතුලේ තිබුණා රත්තරන් ෂීල්ඩ්ස් පලිස්. ඒ රත්තරන් දිය වෙලා අර ගල් අතරට ගියා. අර ලොකු ඒ කාලේ ගේම හැදුවේ ලොකු ලයිම් ස්ටෝන්ස් කප හැදුවේ. ඉතින් ඒවා ඇතුළට ගියා. එතකොට රෝම හමුදාව ඇවිල්ලා ගලින් ගල ගැලෙව්වා, එකක්වත් ඉතුරු නොවන පිණිස ඒ රත්තරන් ගන්න පිණිස. ඉතින් යේසුස් වහන්සේ මොනවා හරි කිව්වම ප්‍රවේශමෙන් අහගන්න. මොකද යේසුස් වහන්සේ කිව්වේ ගලක් මෙහි ඉතුරු නොවන්නේ. ගලක් පිට ගලක් ඉතුරු නොවන ලෙස මේ බිල්ඩිම ඩිස්මැන්ටල් කරනවා කියලා. ඒක හැමම වුණා. එතකොට ගෝලයේව කවදද මේක වෙන්නේ? ඔබ වහන්සේගේ ඊම ලකුණු මොනවද? ලෝකාන්තිමේ ලකුණු මොනවද? අපට කිව මැනව. එතකොට මේ ප්‍රශ්නේ මේ ඊළඟට තියෙන දිග පදමාලාවේ ප්‍රශ්න තුනටම උත්තර තියෙනවා. මොනවද ප්‍රශ්න තුන? යුදෙව්වන්ගේ දේවමාලිගාව කඩා වැටිලා රෝමවරු ඒගොල්ලන්ව ආක්‍රමණය කරලා ඒගොල්ලන්ට යෙරුසලම නැති වෙන්නේ කවදද? මොකද්ද දෙවෙනි ප්‍රශ්නය? යේසුස් වහන්සේ ආයෙත් එන්නේ කවදද? අපිව එක්කගෙන යන්නේ. ඔක්කොම පපුවට අත තියලා කියන්නේ අපිව එක්කගෙන යන්නේ. තුන්වෙනි එක ලෝකේ ඉවර වෙන්නේ කවදද? දැන් කී දෙනෙක් කැමතිද යේසුස් වහන්සේ එක්ක යන්නේ නැතුව ලෝකේ ඉවර වෙනකම් මෙහෙ ඉන්න කැමතියි අතසන් බලන්න. යේසුස් වහන්සේ එනවා තම දරුවෝ ගෙනියන්න. එතකොට අපිට මැච් එකක් බලන්න තියෙනවා. වෙන මොනවද තියෙන්නේ? වෙන මොකද්ද තියෙන්නේ? ගර්ල්ෆ්‍රෙන්ඩ් එක ගමනක් යන්න තියෙනවා. වෙන මොනවද තියෙන්නේ? අඹ ගහේ අඹ ඉදෙන්නම ළඟයි. වෙන මොනවද තියෙන්නේ? හිතාගන්න තමයි තියෙනවා නේද? ඉතින් අපි කියනවා ඒ ස්වංශ
ඔයා එනවට අපිට වෙලා සූදානම් වෙන්න වෙලා නැහැ. ගොඩක් දේවල් අපිට තිබෙනවා. දැන් මේ සිතුවිල්ල අපේ වෙනස් වේවා. අපි ඇවිල්ලා තියෙන්නේ එහෙම කාලයකට. යේසුස් වහන්සේ උන්ට උත්තර දෙමින් මතේ 24:4 කිසිවෙක් ඔබලා මුලා නොකරන ලෙස බලා ගනිල්ලා. දැන් කියන්න ළඟ ඉන්න කෙනාට මුලා වෙන්න එපා. බොහෝ දෙනෙක් මම ක්‍රිස්තුස් කියනවා. බොහෝ දෙනෙක්ව මුලා කරනවා. යුද්ධ ප්‍රවෘත්ති ඇති වෙනවා. මේ සියල්ල සිදු වෙන්න ඕනෑය. කැළඹෙන්න එපා. ඒ වනතුරුත් අන්තිමේ නොපැමිණෙන්නේ. ජාතියක් ජාතියකට, රාජ්‍යයක් රාජ්‍යයකට විරුද්ධව නැගිටිනවා. නොයෙක් තැන්වල සාගත පොළොව කම්පා ඇති වෙනවා. මේ සියල්ල වනාහි ගාමිනාවල පටන් ගන්නේ. ගාමිනා කියන්නේ ප්‍රසව වේදනා. අම්මෙක්ට ඇතිවන ප්‍රසව වේදනා. ඉතින් මේ ප්‍රසව වේදනා එන්නේ මොකටද? අලුත් බබෙක් ඉපදෙන්න. කවුද මේ ඉපදෙන්නට යන අලුත් බබා? යේසුස් වහන්සේගේ සූදානම් වූ සභාව. බබෙක් නෙමෙයි ඇත්තෙම ලස්සන මනාලියක් ඉපදෙන්න යනවා. දැනට තිබෙන හඩු වස්ත්‍ර අතහැරලා අපිට ස්වර්ගයෙන් වස්ත්‍ර ලැබෙන්න යනවා. අපි දිනපතාම අලුත් ඇඳුමක් අලුත් පරිවර්තනයකට ලක් වෙනවා. මාත් කියන්නේ කිසිවෙක් ක්‍රිස්තුස් තුල සිටියොත් පරණ සියල්ල පහවන්නේය. ඇසේ බැල්ම පරණ ඇසේ බැල්ම ඇසේ පරණ බැල්ම කනේ පරණ ඇසීම දිවේ පරණ කතාව පහවන්නේය. සෑම දෙයක් අලුත් වන්නේය. ඒ 2 කොරින්ති 5:21 මක් නිසාද අපි අලුත් මැවිල්ලක් කිය. මාත් කියන්නේ මක් නිසාද අපි අලුත් මැවිල්ලක් කිය. ඉතින් මේක තමයි මේ අලුත් උත්පාදනයක අවශ්‍යතාවය උත්සාහය. දැන් ඕගොල්ලෝ කියයි ඔව් මට මතකයි අහවල් දවසේ මම පසුතැවිලා මම අලුත් උත්පාදනය වෙලා මම සදාකාල මරණයෙන් ජීවනයට ආවා. ඒ නැවත උත්පාදනය මීට අවුරුදු 10කට ඉස්සෙල්ලා වෙච්ච අතොස්වන්. දැන් මට මතකයි මම නැවත උත්පාදනය වුණේ 1971 අගෝස්තු මාසේ 17 වෙනිදා. මගේ ඔළුව ලොකු නිසා මාස 7ක්ම මම මාස 7මාරක් රණ්ඩු වෙවි වාද කර ඔළුව එන මම වාද කරා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. දෙවියන් වහන්සේ මට වඩා බුද්ධිමත්. කී දෙනෙක් ඒක දන්නවද? දෙවියන් වහන්සේ හැමෝටම වඩා බුද්ධිමත්. මගේ ඔළුව සරෙන්ඩර් වුණා. මං කිව්වා දෙවියන්නි මට සමා වෙන්න. මගේ මෝඩ තර්ක ගැන සමා වෙන්න. වහන්සේ දන්නේ නැතුව වහන්සේට කර පරිභව ගැන සමා වෙන්න කියලා එදා හවස 2:00 විතර මට හදවත සම්පූර්ණයෙන් වෙනස් වුණා. උඩුමුකම යන්න ගියා. මම මේ බොහොම කනගාටු වුණා මගේ මේ තද බල ගති ගැන. ඉතින් දැන් මහන්සියට ප්‍රශංසා වේවා. සම්පූර්ණයෙන්ම මම නැවත උත්පාදනයට ආවා. එහෙම අත්දැකීමක් ඔබටත් මතක ඇති. සමහරුන්ට ඒ පැයත් මතකයි. මට ඒ පැයත් මතකයි. මම හැදන් හිටියේ ඇඳුමත් මතකයි. මට වෙච්ච දේත් මතකයි. සමහරුන්ට එච්චර මතක නැතුවට මතකයි ඒ කාලේ මම වෙනස් වුණා කියලා. දැන් තේරෙන්නේ? සමහරුන්ට මතකයි අහවල් මාසේ මම සුභාරංචි අහලා ක්‍රමයෙන් මම වෙනස් වුණා. හැබැයි ඒ කාන්ත අධ්‍යක්ීමක් තියෙනවා මම වෙනස් වුණා කියලා. අවුරුදු 10කට ඉස්සෙල්ලා ගැලීම ලැබුවා අය. 10කට වැඩි ගැලීම ලැබලා. පොඩ්ඩක් ඔස්සන් බලන්න. අවුරුදු 5යි ගැලවීම ලැබලා. එහෙම අතොස්සන් බලන්න. දැන් උපන්දා ඉඳලා ගැලවීමේ පවුල් වල හිටපු ළමයා අතොස්සන් බලන්න. very good. Very good. අපි ඒගොල්ලන්ට අත්වල සනා very good. හැබැයි අපිට තේරෙනවා අවුරුදු 12 13 හරහා යනකොට අර මානසික ගති, ඒ කියන්නේ පරණ පුද්ගලයාගේ ගති ටික ටික මෝරන්න පටන් ගන්නවා.
ඉතින් එතකොට අපි අර පරණ පුද්ගලයාගේ ගති ආයෙත් ජීසස්ට කියන්න ඕන Jesus I choose you again. ආයෙත් කියන්න Jesus I choose you again. Because earlier parents chose for me. අපි දෙමව්පියන්ගේ තෝරා ගැනීම අනුව අවුරුදු 12ක් 13ක් ගමන් කරා. very good. හැබැයි 12 13 හරහා යනකොට අපිම පෞද්ගලිකව තීරණයක් කරන්න ඕන. නැත්තම් ටික අර වෙලුම් පැටලුම් අපිව ඇද ගන්න පටන් ගන්නවා. අපි ස්ථීර තීරණයකට එන්න ඕන. Jesus only. මම පොඩි උදාහරණයක් කියන්නම්. ඉස්සර මම මේ ලංකාවේ එක තැන්වල අපි මිෂනාරි ගමන් ගියා. මම අපේ මහියංගන සභාවට ගිහිල්ලා ගිරාඳුරු කොට සභාවට ගිහිල්ලා ඊට පස්සේ බිබිලේ සභාවට ගිහිල්ලා බදුල්ලේ සභාවට ගිහිල්ලා හල්දුමුල්ල හරහා එනකොට එතන රෝස් ගාඩන් එකක් තිබුණා run by a Catholic priest. එතකොට ඒ මට හිතුණා මගේ භාර්යාවට පොඩි රෝස පැලයක් අරන් එන්න ඕන කියලා. ඉතින් ඒගොල්ලෝ මට දුන්නා මේ double delight කියලා රෝස පැලයක්. ඒගොල්ලෝ මට පෙන්නුවා ඒගොල්ලන්ගේ ගහ රෝස මලක් පාට දෙකක් තිබෙනවා. ඒක කහ පාටත් රෝස පාටත් හරිම ලස්සනයි. ඒගොල්ලෝ කිව්වා ડોක්ටර් මේක බඩ් එකක්. මේ තමයි පරණ වල් රෝස ගහ. ඒකේ අංකුරේ තමයි මේක. ටික දවසක් යනකොට මේ අලුත් අංකුරේ වැවෙන්න කල් යනවා. මොකද ඒක බඩ් එක. අර පරණ රෝස ගහ ටට්ටක් ගාලා වැවෙනවා. ඒ අංකුර එනකොට ඒව කඩලා දාන්න ඕන. ඉතින් මම ඒක අහගෙන කොළඹ එනකොට ඒක මතක නැති වුණා. ඊට පස්සේ ඒක කිව් විදිහට පැල කරලා රස ආහාර කවලා රන් කූඩුවක් නෙමෙයි නිකන් කූඩුවක දාලා මම ඇති කරන්න ගත්ත මේ රෝස පැලය මොනවා කියනවද? ටික දවසකින් මේක ලොකු වෙලා හොඳට අර ලියලලා මං කිව්වා මගේ අත්ගුණේ කියලා. මම යාඥාත් කරනවානේ මොනවා කියනවද? මාසයක් ඇතුළත ලස්සන පොට්ටු ටිකක් එන්න පොට්ටු 7ක්. ඇයි මේ ලලිත් මෙන්ඩිස්ගේ අත්ගුණේ ආලේපේ. ඉතින් මට අර එතන හිටපු ස්කානිවල් කතෝලික පූජකතුමා කිව්වා මේ ඩබල් ඩිලයිට් වල මල් වෙන්න කල් යනවා ડોක්ටර් you must be patient ප්‍රවේශමින් ඉන්න ඕන මොකද බඩ් එක වැවෙන්නේ හිමින් කියලා. ඒ වගේම එයා කිව්වා එක සැරයකට එන්නේ එක රෝස් මලක් කියලා. මට ඒව මතක නැති වුණා. මගේ මනස්කාන්තයෙන් මම පිරී ගියා. ඉතින් අර පොට්ටු 7ක් එක සැරේ ඇවිල්ලා. ඉතින් මම මගේ වයිෆ්ටත් කිව්වා බලන්නකෝ එයා කිව්වට මෙච්චර ඇවිල්ලානේ. ඊළඟ සුමානේ පොහොට්ටු ඇරුණා. දෙයියෝ සාක්කි වල් රෝස පොහොට්ටු. අර කඩන්න කියපු එක කඩන්නේ නැතුව අර හොඳ බඩ් එක මැරිලා. පරණ ජීවිතය දැන් කී දෙනෙක්ට දැන් කියන්නේ ඔය අංකල් කිව්වේ මේ රෝස පැලයක් ගැන නෙමෙයි ඔය කිව්වේ අපිට වෙන දේ. අපිට වෙන දේ. දැන් මෙතන ඉන්න තරුණ ළමයි ටික ඔක්කොම නැගිටලා අපි කොන්සර්ට් කැපීමකට එමු. තරුණ කියන්නේ මොන වයසද කියලා නේද කල්පනා කරන්නේ. 23 මාරට අඩු අය. අපි ඊළඟට යාඥා කරනවා. 23 මාරට අඩු අය නැගිටලා අපි බොහොම ආදරෙන් ඒගොල්ලන් අපි පිළිගමු. පොඩි කාලේ ඉඳලා දෙහිල්ල දන්න අය. Okay. Lord, we bless them. ස්වාමීන් අපි මේ ළමයින්ට ආශිර්වාද කරනවා. ඔවුන්ගේ කුඩා කාලේ ඉඳන් තිබුණ ඇදහිල්ල ගැන අපි ස්තුති කරනවා. ඒ පරණ වෙලුම් පැටලුම් ඔක්කොම අද යේසුස් වහන්සේගේ නාමයෙන් අපි ඉවත් කරනවා. දැන් ඔවුන්ගේ ජීවිතය ක්‍රිස්තුස් වහන්සේ තුල පැල කරන ලද සර්ව ප්‍රකාරයෙන් සඵලවන්නා වූ යහපත් ඵල දරන්නා වූ විශිෂ්ටයන් වෙන්න. ඔවුන්ගේ දීමනාව ඔවුන් රජගෙදරට ගෙන යන්න. යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමෙන්. දැන් 24 ඉඳලා 28 අය නැගිටිනවද? 24 සිට 28ට. Lord Jesus, we bless these young people. We bless these young people. මේ තරුණයින්ට මාංශ ආශිර්වාද කරන්න. ඔවුන්ගේ ක්ෂේත්‍රවල විශිෂ්ටයන් කරන්න. ඔවුන් යුතු වයසේදී ඔවුන්ගේ ඊළඟ ස්ටෙප් එක better half ජීවිතයට ආශිර්වාද කරන්න. ඔවුන් දෙවියන් වහන්සේ තෝරාගත් අය කරන්න.
උන්ගේ දෙවියන් වහන්සේගේ තෝරා ගැනීම ඔවුන් ක්‍රිස්තුස් වහන්සේගේ අතේ තාරකා කරන්න. දකුණු අත දික් කරන හැම කෙනෙක්ම Jesus, I'm a star in your hand. යේසුස් වහන්සේ අපි ඔක්කොම එකට කියමු. වැඩි මහලයත් කියන්නේ යේසුස් වහන්සේ මම ඔබගේ දකුණු හස්තේ තාරකාවක්. අන් අය ධර්මිෂ්ඨකමට හරවන දෙවියන් වහන්සේගේ අඹරේ බැබලෙන තාරකාවක්. Lord, seal that prophecy and that anointing as they confess with their own mouth. උන්ගේම මුඛයෙන් කියපු මේ ධර්ම වාක්‍ය බොහෝ දෙනෙක් ධර්මිෂ්ඨකමට හරවන ක්‍රිස්තුස් වහන්සේගේ දකුණ අතේ තාරකාවක්. යේසුස් වහන්සේගේ නාමයෙන් මේක මේ සභාවේ මැන්ටල් එක කරන්න ස්වාමිනේ. හැම ඇදහිලිවන්තේ යන තැන යේසුස් වහන්සේගේ දකුණු අතේ තාරකාවක් වෙන්න තරුණ අය, බාලවිය අය, වැඩිවිය අය හැම කෙනෙක් ස්වාමිනේ තව කෙනෙක් ධර්මිෂ්ඨකමට ගේන්න. තව කෙනෙක් ධර්මිෂ්ඨකමට ගේන්න. මේ ඉවැන්ජලිස්ට් ආලේපය මේ සභාවේ විශිෂ්ටත්වය කළ මැනව යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. මේක තමයි මේ ප්‍රසව වේදනාව. අපි දන්න හැම දෙයක් පරණ නුසුදුසු දෙයක් පහවි අලුත් වීම සහ අපේ පරණ ශක්තියෙන් ක්‍රිස්තුස් වහන්සේගේ පුනර්ජීවනයකින් ක්‍රිස්තුස් වහන්සේගේ තිරිහන් කිරීමකින් ක්‍රිස්තුස් වහන්සේ දෙන අලුත් ශක්තියකින් අපි ශක්තිමත් වෙන්න. මියුසික් anointing එක තියන අයට ස්වර්ගයෙන් මියුසික් එන්න. Thank you, Holy Spirit. ගීත කීමේ හැකියාව තියෙන අයට ස්වර්ගයෙන් ගීත කිරීම මත ආලේපයක් එන්න. විඩාව ඉවත් කරන්න. විඩාව ඉවත් කරන්න. මාතෘක කියනද මේක ස්වාමිනේ අපිට දැනෙන මහන්සි ගතිය, තෙහෙට්ටු ගතිය ඉවත් කරන්න. අපේ නමස්කාරය අලුතෙන් පුබුදවන්න, ප්‍රාණවත් කරන්න. යේසුස් වහන්සේගේ නාමයෙන්. Thank you, Holy Spirit. මම thank you කියන්න ඕන ගිය දෙවෙනිදා නේද ඔබ මුළු සභාවම ඇවිල්ලා අපිට ලොකු ස්ටාර්ට් එකක් දුන්න එක ගැන ඒක පුදුම ප්‍රීතිමත් දවසක් වුණා. ඊළඟ මුළු දවසේමත් අපිට බොහොම ප්‍රීතියෙන් අපේ වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන් වුණා. It lasted, you all came on the second day. You second. එතකොට third උත් fourth උත් මේ all our seniors also said we had a puduma amazing grace එකක් තිබුණා. මේ අර dancing ආපු රාත්‍රියේ you were there, isn't it? ඊළඟ රාත්‍රියේත් ඒගොල්ලෝ dance කරන්න පටන් ගත්තා. අපේ සමහර පරණ senior pastors-ලා dance කරලා තිබුණේ නැහැ ගොඩක් කාලයක්. ඒක ඉබේම ගීතයක් ආවා, dancing එකක් ආවා, and the thing went on. Even on Wednesday අපිට බදාදා දැනුණා ලොකු දැන් වහන්සේගේ හුස්මක්. Then 11 to 4th there's a life check. You're in touch with 14th. Yeah. You're in touch with Dr. Hirantini auntie. Give her a call. Yeah. Give her a call. Yeah. Thank you, Jesus. ඔබ සීලු දෙනාම එදා ඇවිල්ලා ඒ පටන් ගත්ත ෆ්ලේම් එක දවස් ඊළඟ දවස් දෙක හරහත් ගියා. ඔබ කැරි කරන ආලේපය සභාවක් හැටියට දෙමාපියෝ දරුවෝ ඔගොල්ලෝ සාක්ෂි දෙනවා නේද? You all testified? Yeah. Oh, thank you very much. That was so good, so good. Thank you. ඒක අනිත් ළමයිනුත් ඒකෙන් පැෂන් එකක් අල්ලගෙන තිබුණා. Thank you. ඉතින් මම මේක අර්ථකථනය කරන්නේ මේ දෙවියන් වහන්සේ පරණ ශක්තියින් වෙනුවට අලුත් ශක්තියින් දෙනවා, පරණ දුර්ලභකම් පහ කරනවා. ඒක තමයි මේ ගාවිනාව. දැන් වහන්සේගේ නාමයට ප්‍රශංසා වේවා. අලුත් දිනක් උදා වෙලා තිබෙන්නේ. මේ අලුත් ළමයෙක් ඉපදෙන, අලුත් ඇදහිල්ලක් ඉපදෙන, අපේ පරණ වස්ත්‍ර ඉවත් වී පරණ දුර්ලභකම් පහවි ස්වාමීන් වහන්සේ අපිට අලුත් ගීතිකාවක් දෙන කාලයක්. Thank you, Lord, for this newness of spirit. ඔබ වහන්සේ අපිට දෙන මේ අලුත් කාලය ගැන ස්තුති වේවා. අලුත් උත්පාදනයක් වගේ එකක් ආයෙත් දෙන නිසා ස්තුති වේවා. ප්‍රතිෂ්ඨාපනයේ කාලයක් සභාවට එවන නිසා හැම කෙනෙක්ම ශුද්ධාත්ම බෞද්ධස්මෙන් පිරෙන්න. හැම කෙනෙක්ම ශුද්ධාත්ම දීමනාවල යෙදෙන්න. ඔබ වහන්සේ හොඳ ප්‍රකාශනයක්
හොඳ සාක්ෂියක් හැම කෙනෙකුටම දෙන්න ස්වාමීන් වහන්සේ. ඔවුන්ගේ ජීවිතේ සැඟවී තිබෙන ටැලන්ට් ඔබ වහන්සේ දිදුලන්න පටන් ගන්න ස්වාමීන් වහන්සේ. දිදුලන්න පටන් ගන්න ස්වාමීන් වහන්සේ. No uncut diamonds. හැම කෙනාගේම අනර්ග මාණික්කය ස්වාමීන් වහන්සේ තියුණු කරලා ඔබවත් කරලා ඔබ වහන්සේගේ මිනි කැට ලෙස ඔවුන් බබලන්න. යේසුස් වහන්සේගේ නාමයෙන්. Jesus වහන්සේගේ නාමයෙන්. Thank you Holy Spirit. Thank you Holy Spirit. Dan korbandu riyala bandu. අපි පොඩ්ඩක් අන්නේ භාෂාවෙන් කතා කරමුද? කිකාර බර බන්දු riyala bandu. ඊකාර බන්දු ස්වාමීන් වහන්සේ. අලුත් ප්‍රශංසාවක්, අලුත් ශක්තියක්, අලුත් ආශ්චර්යයක් ස්වාමීන් වහන්සේ. Thank you Holy Spirit. We thank you Holy Spirit. ඔබ වහන්සේ අලුත් දරුවෙක් ඉපදෙන ප්‍රීතියක් ඔබ වහන්සේ එවන සේක. Thank you Holy Spirit. Thank you Holy Spirit. Thank you. Thank you Holy Spirit. Thank you. Thank you. Thank you. ස්වාමීන් වහන්සේ මාගේ හදවත හිමි කරගත් සේක. Thank you Holy Spirit. We bless you. Bless you. Bless you. ඔබ වහන්සේට මාගේ සෑම දීමනාවක් ජීවිත කාලයක් අපි වහන්සේට බාර කරනවා ස්වාමීන් වහන්සේ. පරම්පරාවෙන් පරම්පරාවට ස්වාමීන් වහන්සේ දෙමව්පියන්ගේ වචනය, දරුවන්ගේ වචනය දරුවන්ට ගමන් කරන්න ස්වාමීන් වහන්සේ. ධර්ම වාක්‍යයක් ඔබ වහන්සේ දෙන්න එකිනෙකාගේ ජීවිතය ගැන. Jesus I praise you. Jesus I praise you. Thank you. Thank you. Thank you. Thank you. Thank you ස්වාමීන් වහන්සේ. ප්‍රශංසා වේවා. ප්‍රශංසා වේවා. මම තව එක සැරයක් කියවනවා ඒ දාවිද් ගැන කියලා තිබුණු උසස් වීම. මම හිතන්නේ මම මේක ගිය සැරේත් මෙහෙදි කියවුවා. දෙවෙනි සාමුවෙල් 23 දාවිත් තමාගේ ජීවිතය ගැන කියපු ප්‍රශස්ති කාව්‍යය. මේක ඔබ හැමතෙම ස්වාමීන් වහන්සේ සාක්ෂාත් කරාවා, ඔප්පු කරාවා. ඔබගේ ජීවිතයේ මෙය සිද්ධ වේවා. Thank you Holy Spirit. මම පොඩි පොතක් ගෙනල්ලා තියෙනවා. මේක ඔබ කියවන්න ඕන දවස් 5කින්. කියවලා යේසුස් වහන්සේ නොදන්නා වූ ඔබේ යාළුවෙක්ට මේක දෙන්න ඕන. ඒකට ආමෙන් කියන අයට තමයි මේක මම දෙන්න කැමති. නවිලංගල් මේ පොතක් හැම ළමෙක්ටම දෙනවා සාක්ෂියක් හැටියට. යා. මේක අලුත් පොතක්. ඒක නිසා මම ඉස්සෙල්ලාම ගෙනාවේ මේ සභාවට. ස්වාමීන් වහන්සේ ඔබට ආශිර්වාද කරන සේක්වා. Thank you Holy Spirit. පොත ගන්නවා වගේම ඔබ කියවන්න ඕන දවස් 5කින් මේක කියවියකි. මේකේ පිටු 20යි තියෙන්නේ. දවස් 5ක් නෑ දවස් 10ක් දෙන්නම්කෝ. දවස් 10කින් කියවලා යාළුවෙක්ට මේක දෙන්න ඕන. ඒගොල්ලෝ කියවුවොත් ගැලවීමට එවනවාමයි. ඔබ ඒක කියවනකොට ඒ මත ආලේපයක් එනවා. යා. දැන් මම මේ දාවිද්ගේ උසස් වීම කියන්න යන්නේ ඔබට අනාගත වාක්‍යයක් ලෙස දෙවෙනි සාමුවෙල් 23. That's right. ස්වාමීන් වහන්සේගේ ආත්මය මාලවා කතා කෙරෙව්සේක. උඩින්දලම කියමු. පළවෙනි පදේ ඉඳලා. දාවිද්ගේ අන්තිම වචන මේ වාය. යෙස්සේගේ පුත්‍රයා. දැන් ඔබගේ තාත්තගේ නම කියලා එයාව බ්ලෙස් කරන්න. අම්මගේ නමත් කියලා බ්ලෙස් කරන්න. තාත්තගේ නම ඔබ පුතෙක් වෙන්න පුළුවන්, දුවක් වෙන්න පුළුවන්. ඔබගේ තාත්තගේ අම්මගේ නම කියලා බ්ලෙස් කරන්න. Jesus I bless. තාත්තගේ අම්මගේ නම කියලා ආශිර්වාද කරන්න. උසස් කරනු ලැබූ මනුෂ්‍යයා. අභිෂේක කළ තැනැත්තා. දැන් මෙහෙම කමාත් එක මේ ප්‍රොෆිට් ඇක්ටර් කරන්න මම උසස් කරනු ලැබුවා. ඔළුවට තියන අභිෂේකය ලැබුවා. මිහිරි ගීතිකාවක් වුණා මගේ ජීවිතය. තව සැරයක් උසස් කරනු ලැබුවා. අභිෂේකය ලැබුවා. මගේ මුළු ජීවිතයම මිහිරි ගීතිකාවක් වුණා. ප්‍රශංසාවක්, ශක්තියක්, ආශ්චර්යයක්. අපි ස්වාමීන් වහන්සේලාට ප්‍රසන්නාදේ දෙවියා. ස්වාමීන් වහන්සේගේ ආත්මය මාලවා කතා කරුසේක. උන්වහන්සේගේ වාක්‍ය මගේ දිවේ තිබුණේ. අපි පොඩ්ඩක් දිවට කටරත් කියලා කියමු. ස්වාමීන් වහන්සේ
පරුෂ වචන හොඳ නැති වචන මගේ මුවේ තවත් නැහැ. ඔබ වහන්සේගේ වචනය මගේ දිවේ තිබෙන්නේය. ඊශ්‍රායල්ගේ පර්වතයන් මට කතා කරා. බය ඇතුව මනුෂ්‍යයන් බය දෙවියන් වහන්සේ කෙරෙහි බය ඇතිව මනුෂ්‍යයන් කෙරෙහි ආණ්ඩු කරන. දැන් මෙහෙම අත තියාගන්න. මේ අත මෙහෙම තියාගන්න. වම් අත මෙහෙම තියාගන්න. මේක තමයි දෙවියන් වහන්සේ ඔබට දෙන කොටස, ඔබට දෙන කැඳවීම, ඔබට දෙන වැඩ කොටස. මේක තමයි උන්වහන්සේගේ ආණ්ඩුව, උන්වහන්සේගේ අභිෂේකය, ඔබට දෙන කොටස, ඔබ ඒ ගැන කරන්න යන පාලනය, ආශිර්වාදය, stewardship. Jesus, I thank you. දැන් ඒ වම් අතින් පෙන්වන ඔබ වහන්සේ මට දෙන කොටස ගැන ස්තුති වේවා. ඔබ වහන්සේගේ ආශිර්වාදය, ඔබ වහන්සේගේ අභිෂේකය, ඔබ වහන්සේගේ පාලනය මගේ කොටස මත මා විකාශනය කළ මැනව, මාගේ සීමා පළල් කළ මැනව. පරණ ජීවිතයේ වේදනා තවත් මට නොවන්නේය. කාගේ ආඥාවද? කාගේ ආඥාවද? යාබේස්ගේ ආඥාව. පළවෙනි ලේකම් 4:10. මාගේ සීමා පුලුල් කළ මැනව. Thank you Jesus. දැන් දකුණු අත හොල්ලලා කියන්නේ මාගේ සීමා පුලුල් කළ මැනව. දකුණු අත හොල්ලලා කියන්නේ මගේ ඉන්ෆ්ලුවන්ස් එක, මගේ ආభాෂය, මගේ බලපෑම බොහෝ වැඩි කරන නිසා ස්තුති වේවා. මගේ යහළුවන් මත, මගේ වැඩපොලේ අය මත, මගේ පවුලේ අය මත, මගේ අසල්වාසීන් මත ඔබ වහන්සේගේ නාමයට ප්‍රශංසා වේවා. ආමෙන්. දැන් අපි ගීතිකාවක් ගායනා කරමු. Thank you Holy Spirit.